අනේ ළමයි සමා වෙන්න වටපිටාවෙන් ඇහෙන සද්දපත්වලට. මල්කි උඹ කාමරෙන් එළියට එනවද නැත්නම් මං එන්නද? අර ළමයි ඇවිල්ලා ඉන්නේ ඇරපන් දොර. ගීතා ඔහොම කෑ ගහන්න එපා කෙල්ලට. අර ඇවිල්ලා ඉන්න මිනිස්සුන්ටත් ඇහි. කමක් නෑ විපුල ඇහුණ දෙන්න. මේකී කියන දේ අහන්නෙම නෑ. අනේ හරි අම්මා මං ලෑස්ති යනුවෙන් පවසමින් කාමරයේ දොර විවෘත කරමින් පැමිණි මල්කී හේවාදූලි. අවුරුදු 25ක වයස මල්කී හේවාදූලි තරුණ යුවතියක්. වයසට සරිලන පෙනුම, සරාගීකම හා ලාමකකම කදිමට ඇයට පිහිටා තිබුණා. තරමක් චාම් ගතියක් ඇති තැනැත්තියකි. ඇයගේ කිතුල් රෑනකට සමාන කේශ කලාපය නිසා ඇයගේ ලස්සන දෙගුණ තෙගුණ ලෙස පෙනුණා. ඇයගේ පෙනුමට වහ වැටෙන කොල්ලෝද අසල ගම්වලත් හිටියා. දුව හැමදේම අමතක කරලා ඔය ඇවිල්ලා ඉන්න පිරිමි ළමයට හා කියන්න. රත්තරන් තේරුණාද? මල්කිගේ සාරි පොට සකසමින් අම්මා කීවේද බුලත් හෙප්පුව ඇය අත මත තබමින්. කිසියම් දුකක් හිතේ තද කරගෙනම ඇය නන් ආදුනින මනමාල මහත්තයා වාඩි වී සිටින සාලයට ගමන් කරේ හිතෙන් අඬමින්. බේබි රෝස පාට ලිනන් සාරියක් සහිත පුංචි රෝස පාට සහ සුදු පාට හා රතු පාට මල් වැටුණු අලංකාර සාරි හැට්ටයකින් සැරසී සිටි ඇයගේ ගෙලේ චේන් පොටක් දමා තිබූ අතර ඇයගේ කේශ කලාපය තනියට ගොතා තිබුණි. තාත්ති එයා සුරංගනාවියක් වගේනේ. එවිටම මල්කී හිස ඔසවා බැලුවේ පුංචි කිලිසිඟිත්තිය කවුරුන්ද කියා. බිම බලාම බුලත් හෙප්පුව මනමාල මහත්තයාට පිළිගැන්වූ අතර ඇය අතේ දුරින් පිහිටි සෝපාවේ කොනකට වෙන්න ඉඳගත්තේ බිම බලාගෙන. දුව දන්නව ඇතිනේ අපේ පුතාට දරුවෙක් ඉන්නවා කියලා. ඔව් මං දන්නවා. නැවතත් මල්කී බිම බලාගෙනම උත්තර දුන්නේ. කඳුළු බින්දු කිහිපයක් සාරි පොටින් පිස දමන ගමන්. දුව අපේ පුතා බැඳලා හිටපු දුව කාර් ඇක්සිඩන්ට් එකකින් නැති වුණා. අපේ පුතාට ඉතුරු වුණේ මේ කෙලි පොඩිත්ත විතරයි. මට අම්මා කියලා තියෙනවා. මල්කී නැවතත් උත්තර දුන්නේද පපුව අල්ලමින්. අපේ පුතාට කම්පැනි එකක් තියෙනවා. ඒක පුතාගේ කම්පැනි එකක්. දුවට වෙන විස්තර කියන්න ඕනද කියලා මං හිතන්නේ. මොකද දුව දැකලා තියෙනවා. ඒ වගේම දන්නවා. මේ සුරංගනාවිත් දැකලා ඇති මං හිතන්නේ. ඒ වුණාට ඔයා ගැන අපිට වැඩිය එයා දන්නවා. මොකද එයාගේ තාත්තා ගෙදර ඇවිල්ලා දුව ගැන කියන්නේ මේ පුංචි කෙල්ලටනේ. මල්කී තම සාරි පොට අල්ලමින් බිම බලාගෙන හිටියේ දෙගිඩියාවෙන් යුතුවයි. ආන්ටි මොකක්ද කිව්වේ? මාව කොහොමද දන්නේ? අනික මම මේ මිනිස්සු දැකලත් නැහැ. පුංචි ගැහැණු ළමයෝ නම් දැකලා වගේ මතකයි. මල්කී එසේ හිතින් හිතමින් බිම බලාගෙනම හිටියා. හිතේ තවමත් හොල්මන් කරමින් සිටියේ ඉරෝෂ් රණසිංහ වන ඇයගේ සෙනෙහබර සැමියා පිළිබඳ. ඇයගේ උපන්දිනයදා උදෑසන 10ට පමණ ඔහුත් සමග නිදහසේ කාලය ගත කිරීමට සිතා කාර් රථය පදවමින් ගමන ආරම්භ කළා. මගදිගට බඩ ඉරිඟු, රටකජු, කිරිපැණි ආහාරයට ගනිමින් ඉතා විනෝදයෙන් ගිය ගමන අතර වාරයේදී එකවරම පාර හරහා පූස් පැටියෙක් දිව ගිය නිසා කාර් රථයට යට නොවීමට කාර් රථය පැත්තකට හැරවීමට යාමේදී තවත් කාර් රථයක ගැටි කාර් රථ දෙකම හෙලට වැටී තිබූ අතර නැවතත් මල්කිට සිහි එන විට රෝහලේ දැඩි සත්කාරයකගේ සිටි අතර ඇයගේ හදවත හුඟක් ඩැමේජ් වෙලා තිබුණා. ඒ නිසා මල්කිට හදවතක් බද්ධ කරන්නට සිදු වූ අතර අනෙක් කාර් රථයේදී මියගිය තරුණියගේ හදවත බද්ධ කර සැත්කම සාර්ථකව නිම කෙරුණා.
ඒ වන විටත් මල්කිගේ සෙනෙහබර සැමියා දිවියෙන් සමුගෙන තිබුණේද කාර් රථය තුළදීමයි. මල්කිගේ මතක ආවර්ජනයට බාධා කරමින් මල්කිගේ අම්මා සිදුවීම විස්තර කරන්නට වුණා. පුතා, ඔයා දැනගන්න ඕන දෙයක් ගැනත් මං කියන්නම්. මගේ දුවට එදා අනතුරෙන් හાર્ට් එකට හුඟක් ඩැමේජ් වෙලා තිබුණා. ඒ වෙලාවේ තමයි දුව හොස්පිටල් එකට ගෙනියන වෙලාවේ තවත් කාර් ඇක්සිඩන්ට් එකක් වෙලා තියෙන්නේ. ඉතින් ඒ කාර් ඇක්සිඩන්ට් එකෙන් ඒ ෆැමිලි එකේ තරුණ ලේඩි කෙනෙක් නැති වෙලා. එයාගේ හાર્ට් එක මගේ දුවට බද්ධ කරලා තියෙන්නේ. මොකක්? එලෙස පවසමින් උස්සහඬින් තියුණු ලෙස වේදනාවෙන් මෙන් කුතුහලයෙන් පිරී පුද්ගලයෙක් පුටුවෙන් නැගිට්ටි ඉතා වේගයෙන්. අනේ දෙවියනේ, මට හුරු පුරුදු කටහඬක්. එලෙස තමාටම කියාගනිමින් දිගැස්සී ගිය මල්කි හිස ඔසවා නන්නාඳුනන පිරිමි පුද්ගලයා දෙස එක එල්ලෙන් බැලුවේ කවුරුන්ද කියා. මොකද හොස්පිටල් එක? බදුල්ල සර්. මල්කිට එලෙස ඉබේටම කියවුණි. ඒ මගේ වයිෆ්ගේ හાર્ට් එක ජුනි පළවෙනිදාද? රෑ නේද? ඔව් සර්, රෑ ජුනි පළවෙනිදා. එදා තමයි ඇක්සිඩන්ට් එක වුණේ. එතකොට මට මේ ඇස් දෙක බද්ධ කරලා තියෙන වගේ හස්බන්ඩ්. පුතා, එදා ඔයාගේ ඇස් දෙක ඩොක්ටර්ට බේර ගන්න බෑ කියලා කිව්වා. ඒ වෙලාවේ තමයි ඒ පුතාගේ ඇස් දෙක හම්බ වුණේ. එලෙස කියමින් කේෂාන් වික්‍රමසිංහගේ සෙනෙහබර මව එකි කසමින් හඬන්නට වුණා. අම්මා, මේ මගේ බොස් කේෂාන් වික්‍රමසිංහ. ඒ කියන්නේ පුතයි දුවයි අපිට කලින් දන්නවා? නෑ අම්මා, මං හිතුවේ නෑ බොස් මට ප්‍රපෝසල් කරයි කියලා. මම මේ ගැන කිසි දෙයක් දන්නේ නැහැ අම්මා. නෑ දුව, ඔයාගේ නම මල්කි නේද? පුතා හැම විස්තරෙම මට කියලා තියෙනවා. ඔයා වැඩට ආපු පළවෙනි දවසේ ඉඳලම මට හැම දෙයක්ම කිව්වා. ඔයා ඉස්සෙල්ලාම වැඩට ඇවිත් තියෙන්නේ පරක්කු වෙලා නේද? ඔව් මැඩම්, පරක්කු වෙලාවේ. මල්කි එසේ කියමින් කේෂාන් දෙස බලමින් උත්තර දුන්නේද පුදුම සහගත ලෙස. හරි. මේ දෙන්නා හැමදේම කතා කරගනි නේද ප්‍රභා? කේෂාන්ගේ තාත්තා එලෙස පවසමින් කේෂාන්ගේ පිටට තට්ටුවක් දැමුවේ මල්කි දෙස සෙනෙහබරව බලමින්. එවිට මල්කි යාන්තමට සිනාසුනේ බොස් ගෙනාපු යෝජනාවට කැමැති බව හඟවමින්. මල්කි, මං ඔයාට කාලය දෙනවා රිකවරි වෙන්න. දැම්මම උත්තරයක් දෙන්න ඕනේ නැහැ. හිතලා බලලා උත්තරයක් දෙන්න. එලෙස පවසමින් කේෂාන් සෙමෙන් මල්කි ළඟට ඇවිත් ඇයගේ දැස් දෙස නිහඬව බලාගෙන හිටියේ කඳුළු බිංදු දෙනෙත් මත රඳවා ගනිමින්. මල්කි, මං දැනන් හිටියා ඔයා විශේෂ කෙනෙක් කියලා. ඒත් අද තමයි ඒ හේතුව තේරුනේ. බොස්, මට හිතා ගන්නත් බෑ මේ හැම දෙයක්ම මෙහෙම වෙයි කියලා. කේෂාන් තම දැස් පියාගෙන ගැඹුරු හුස්මක් ගත්තා. මගේ දුව ඔයාව දැක්ක මුල්ම දවසේ තාත්ති මේ සුරංගනාවිය අපේ ගෙදර ගේන්න කියලා කිව්වා. ඒ වෙලාවේ මට එක පොඩි ළමයෙකුගේ කැමැත්තක් විතරයි කියලා හිතුණා. අද තේරෙනවා ඒක දෛවයේ කැමැත්තක් කියලා. පුංචි දියණිය දිවගෙන ඇවිත් මල්කිගේ අත තදින් අල්ලා ගත්තේ මල්කිගේ මුහුණ දෙස බලමින්. ඔයා මගේ අම්මි වෙනවද? ඒ වචන ටික මල්කිගේ හිතේ තිබුණු සියලු වේදනා බිඳ දැමුවේ ෂණයෙන්ය. ඇය තන ගසා පුංචි දැරිය තුරුළු කරගත්තා. ඔව් මැනික, පුංචි දැරියගේ සිනහව මුළු නිවස පුරාම පැතිරී ගිය අතර කේෂාන්ගේ මවත් පියත් කඳුළු සංගවාගත නොහැකිව එකිනෙකා දෙස බලා සිනාසුණු අතර කේෂාන් මල්කි ළඟට පැමිණ සෙමින් ඇයගේ හිස පිරිමැත්තා.
ඔයාට කාලය දෙන්නම් හිත සුවපත් කරගෙන හදවතින්ම දවසක මට උත්තරයක් දෙන්න. මල්කි ඔහුගේ දෑස් දෙස බැලුවේ ඉතා ආදරණීයවයි. ඒ දෑස්වල තිබුණේ ඇයගේ ආදරණීය සැමියා වූ ඉරෝෂ්ගේ පරිත්‍යාගයයි. ඇයගේ පපුව තුළ ගැහෙමින් තිබුණේ කේෂාන්ගේ බිරිඳගේ හදවතයි. දෙදෙනා තම ආදරණීයන් අහිමි කර තිබුණත් ඔවුන්ගේ ආදරණීයන්ගේ අවසාන ත්‍යාගය නිසා නැවතත් ජීවිත දෙකක් එකිනෙකා හමු වී තිබුණි. සමහර බැඳීම් ලියවෙන්නේ ලේ වලින් නොවේ හදවත් වලින් වෙయ్య කියමින්. ඉතින් කෙටි කතාව ලස්සනයි නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි මං චූටි අසනීප තත්ත්වකින් තියෙන නිසා මගේ කටහඬ චුට්ටක් අවුලලා. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම සමා වෙන්න කියලා. ඒ වගේම අද කෙටි කතාවේ චුට්ටක් වචන එහෙ මෙහෙ ගියා පැටලුණා. ඉතින් ඒකට සමා වෙන්න කියලා නැවත වරක් මං ඔයාලගෙන් ඉල්ලනවා. ඔයාලා හැම බුදු සරණයි. ඉතින් ඒ වගේම මම විශ්ව මාතාවගෙන් ඉල්ලා සිටිනවා. විශ්ව මාතාවට මම ප්‍රාර්ථනා කරනවා කිසිම කෙනෙක්ට කිසිම විදිහට කිසිම අනතුරක් කිසිම විපතක් කිසිම රෝග පීඩාවක් හැදෙන්න එපා කියලා. ඉතින් ඒ ප්‍රාර්ථනාවත් එක්ක මං ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. පරිස්සමින්